පිත්තලද, ප්ලාස්ටික්ද, PPSද, බෝන්ද? අද අපි කතා කරමු acoustic guitars වලට use කරන saddles වර්ග ගැන. අපි SLunprofessional. හරි, මේකයි කතාව. අපි මේ ගිටාර් එකක් ගැන කතා කරද්දී ඇත්තම ගිටාර් එකේ ටෝන් එකට බලපාන තවත් එක සාධකයක් තමයි අපි use කරන මේ saddle material එක acoustic guitar එකක නම්. ඒකට හේතුව තමයි අපි මෙහෙම guitar string එකක් ප්ලොක් කරපුවාම මේ ගිටාර් එකෙන් එන කම්පනය නැත්නම් මේ ස්ට්‍රින්ග් එකේ කම්පනය මේ ගිටාර් টොප් එකට අරන් යන්නේ මේ සැඩල් එක හරහා. ඒ නිසා සැඩල් මැටීරියල් එක අනුව මේ ගිටාර් එකෙන් එන ටෝන් එක ඇත්තටම ගොඩක් ඩිපෙන්ඩ් වෙනවා. හරි. මෙහෙම කතාවක් කියන්න ඕන. ලංකාවේ භාවිතා කරන බජට් ඔරියන්ටඩ් බ්‍රෑන්ඩඩ් ගිටාර්ස් වෙන්න පුළුවන්. නැත්නම් ඉම්පෝර්ටඩ් ගිටාර්ස්, සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ ගිටාර්ස් ගත්තොත් අති බහුතරයක් මේ ගිටාර්ස් වල මේ සැඩල් එක විදිහට යූස් කරන්නේ ප්ලාස්ටික්. ඉතින් ඇත්තටම ප්ලාස්ටික් කියන්නේ හොඳ මැටීරියල් එකක්. එකක් කියන්න ඕනේ මේ හොඳ නැහැ කියලා කියන්නේ. ප්ලාස්ටික් කියන්නේ හොඳ මැටීරියල් එකක්. හැබැයි ප්ලාස්ටික් වලට අමතරව ප්ලාස්ටික් වලට වඩා හොඳ acoustic character එකක් දෙන හොඳ acoustic output එකක් දෙන මැටීරියල්ස් තව ඕන තරම් තියෙනවා. ඒ නිසා අපි ප්ලාස්ටික් හොඳ නැහැ කියන්නේ නැහැ. හැබැයි ප්ලාස්ටික් වලට වඩා හොඳ මැටීරියල්ස් අපිට යූස් කරන්න පුළුවන් මේ ගිටාර් එකේ සැඩල් එකට. හොඳයි එහෙනම් අපි මුලින්ම බලමු මොනවද අද අපි ගාව තියෙන මැටීරියල්ස් කියලා. මෙන්න මේ PPS කියන මැටීරියල් එක. මේකත් ඇත්තටම කිව්වොත් මේක ප්ලාස්ටික් වර්ගයක්. හැබැයි හයි ක්වොලිටි ප්ලාස්ටික් එකක්. PPS කියන එකේ තේරුම polyphenylene sulfide. ඇත්තටම කිව්වොත් මේ මැටීරියල් එක ගොඩක් තාක්ෂණික උපකරණ හදද්දී යූස් කරනවා. ඒවා ඉතින් ඔයාලට Google search කරලා ඕනනම් බලන්න පුළුවන්. දැනට මතක තියාගන්න මේක සැඩල් මැටීරියල් එකක් විතරත් අපිට යූස් කරගන්න පුළුවන් කියලා. ඊට අමතරව ඈත අතීතදී නම් පැවතගෙන යන මැටීරියල් එකක් තමයි මෙන්න මේ බෝන්. බෝන් කියන්නේ ඇටකටු. natural bone. ඇත්තම කිව්වොත් ගොඩක් ගිටාර්ස් හදපු මුල් කාලේ පරණ කාලේ යූස් කරේ මේ නට් වලට මේ බ්‍රිජ් පින් වලට මේ සැඩල්ස් වලට මෙන්න මේ බෝන් නැත්තම් ඇටකටු. ඉතින් වර්තමානයේත් ගොඩක් දෙනා විශ්වාස කරන එක තමයි නියම acoustic character එක ගන්න නම් අපි බෝන් නට්ටයක් යූස් කරන්න ඕන, බෝන් සැඩල්ස් යූස් කරන්න ඕන කියන එක. ඊට අමතරව ඉතින් ග්‍රැෆ්ටෙක් එතකොට තව විවිධ මැටීරියල් වර්ග තියෙනවා. දැන් නම් කාබන් ෆයිබර් වලිනුත් එනවා මං හිතන්නේ. ඉතින් මෙහෙමයි අද අපි ගාව එක්කම නෑ. අපි ගාව තියෙනවා බ්‍රාස්, PPS, බෝන්. ඊට අමතරව AliExpress එකකින් ගෙන්නපු සින්තටික් බෝන්. මේ ඉතින් ප්ලාස්ටික් තමයි. හොඳයි එහෙනම් අපි වැඩිදුර තොරතුරු කතා කරන්න කලින් අපි මේ සැඩල්ස් මේකට මාරු කරලා මේ එක එක සැඩල් වලින් එන නැත්නම් මේ එක එක මැටීරියල් වලින් එන acoustic output එක නැත්නම් ටෝන් එකේ කැරක්ටර් එක අහලයිමු අපි මේ ගැන වැඩිදුර කතා කරන්න කලින්.
ඔන්න එහෙනම් ඔයාලත් දැන් ටෝන් සැම්පල්ස් ඇහැවා එක සැඩල්ස් මැටීරියල්ස් වල වෙනස්කම්. හරි අපි පොඩ්ඩක් මේ ගැන විස්තරාත්මකව දැන් කතා කරමු. හොඳයි. මුලින්ම කතා කරන්න ඕන දේ තමයි මේ අලි එක්ස්ප්‍රස් එකෙන් අපි ගෙනාපු සින්තටික් බෝන් කියලා නම් කරලා තිබුණ සැඩල් මැටීරියල් එක. ඇත්තටම මේක ප්ලාස්ටික්, චීප් ප්ලාස්ටික් එකක්. ඔයාලට ටෝන් සැම්පල් එකකිනුත් ඇහෙන්නේ නැති. ඇත්තටම ප්ලොක් කරද්දී අපිට පිකින් නොයිස් එකක් විතරයි සාමාන්‍යයෙන් ඇහෙන්නේ. මේක මේ ගිටාර් එකේ කැරක්ටර් එකවත් ස්ට්‍රින්ග් එකේ කැරක්ටර් එකවත් නැත්තම් ටෝන් එකේ ලවුඩ්නස් එකවත් ජෙනුයින් නැහැ ගිටාර් එකේ ටෝන් එක. ඉතින් අපි නම් ඉතින් ඇත්තටම සජෙස්ට් කරන්නේ මේ වගේ චීප් මැටීරියල් සැඩල්ස් විදිහට භාවිත කරන්න කියලා. ඊට වඩා හොඳයි ඉතින් ගිටාර් එක ප්ලේ කරන්න නැතුව ඉන්න එක. ඒ නිසා අපිට කියන්න තියෙන්නේ AliExpress එකෙන් ගෙනපු මෙන්න මේ ප්ලාස්ටික් එහෙම නැත්නම් සින්තටික් බෝන් සැඩල්ස් ගන්න එපා. හොඳයි එහෙනම් අපිට ඉතුරුලා තියෙන්නේ බ්‍රාස්, PPS සහ බෝන්. අපි බලමු මේ මැටීරියල්ස් තුනෙන් කවුද ජයග්‍රහණය කරන්න කියලා. මුලින්ම තුන්වන ස්ථානය. ඒ තමයි බ්‍රාස්. ඇත්තරම් මෙහෙමයි. දැන් මම 10 දෙනෙක් අපි හිතමු 100 දෙනෙක්ට කිව්වොත් මේ ටෝන්ස් තුන අහලා හොඳ එක තෝරන්න කියලා මම හිතන විදිහට අංක 1 විදිහට මේ බ්‍රාස් තෝරන අයත් ඉන්නවා. ඒ කියන්නේ මෙහෙම එක එක්කෙනාගේ කනට හුරු විදිහටනේ. දැන් අපිට නම් තේරෙන විදිහට මේ බ්‍රාස් මැටීරියල් එකෙන් එන ටෝන් එක බ්‍රයිට් වැඩි. ඒ කියන්නේ මේකේ පොඩ්ඩක් අර ලෝ මිඩ් ගතිය පොඩ්ඩක් මියුට් වෙලා ඇහෙන්නේ. නිසා අපිට පොඩ්ඩක් අර තේරෙනවා කනට මිහිරි ගති අඩු බවක්. මම මේ කියන්නේ ටෝන් එක හොඳ නැහැ කියලා. ටෝන් එකේ කැරක්ටර් නියමයි. මේ බ්‍රාස් මැටීරියල්ස් යූස් කරන සැඩල්ස් නට් දාපු ගිටාර්ස් ඕන තරම් ලෝක කට්ටිය පාවිච්චි කරනවා. ඒක ගිටාර් එකෙන් ගිටාර් එකම වෙනස් වෙනවා. අපි අද සාම්පල් එක විදිහට ගත්ත Emme ප්‍රීමියම් සීරීස් ගිටාර් එකට නම් මේ බ්‍රාස් මැටීරියල් එක යූස් කරපුවාම අපිට තේරෙන විදිහට පොඩ්ඩක් ලෝ මිඩ් ගතිය පොඩ්ඩක් ටෝන් එකේ අඩු වෙනවා. හයිස් පොඩ්ඩක් වැඩි. ඉතින් පොඩ්ඩක් අර හයිස් පැත්තට ස්කිව් වෙන කර්ව් එකක් තමයි අපිට ඇහෙන්නේ. ඉතින් ඒ නිසා අපි බ්‍රාස් මෙයාට තුන්වෙනි ස්ථානය ලබා දෙනවා. හොඳයි ඊට පස්සේ දෙවෙනි ස්ථානය සහ පළවෙනි ස්ථානය. මේක ඇත්තටම ඒකමතික තීරණයක් නෙවෙයි. අපේ ටීම් එකේ අය අතර විවිධ මතිමතාන්තර තිබුණා. අවසාන වශයෙන් අපි තීරණය කරා දෙවෙනි ස්ථානය ලබා දෙන්න PPS මැටීරියල් එකට. ඇත්තටම මම නම් මේක මම තේරුවා නම් මම නම් අංකයකට තෝරන්නේ PPS. දැනට ගිටාර් එකට දාලා තියෙන PPS පිටිපස්සේ මේ ඉතුරුලා තියෙන නට් එක. හේතුව තමයි PPS මැටීරියල් එකේ මට තේරුණු විදිහට නම් ටෝන් එක ඕවරෝල් ටෝන් එකේ කැරක්ටර් එක හරිම රවුන්ඩ්. ඒ කියන්නේ මිඩ් ලෝ හයිස් හරිම බැලන්ස් විදිහට තියෙනවා. ඒ නිසා හරිම ප්‍රසන්නයි අහගෙන ඉන්න. ඒ වගේම ටෝන් එක රෙකෝඩ් කරද්දිත් අපිට රෙකෝඩින් එකත් එඩිට් කරන්න ටිකක් ලේසි වගේ ගතියක් තේරෙනවා PPS මැටීරියල් එක යූස් කරපුවාම. ඒ නිසා මගේ පර්සනලි මට තේරෙන විදිහට නම් PPS මැටීරියල් එක මට මැච් වෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වුණාට අපේ ටීම් එක අනිත් දෙන්න කැමති බෝන්. ඒ නිසා අපි දෙවන ස්ථානය දෙනවා PPS. පළවෙනි ස්ථානය දිනාගන්නේ බෝන්, නැචරල් බෝන්. හරි මේ ගැන කතා කරමු. අපිට බෝන් නැත්නම් නැචරල් බෝන් මේ සැඩල් එක යූස් කරපුවාම තිබුණ ඇහුණ ලොකුම දේ තමයි සස්ටේන් එක නම් සුපිරියටම තියෙන. ඒ කියන්නේ සස්ටේන් එක වැඩිම අපිට තේරුනේ මෙන්න මේ බෝන් කියන මැටීරියල් එකේ. ගිටාර් එකෙන් එන සස්ටේන්ස් රෙසොනන්ස් හොඳට එම්ෆසයිස් වෙනවා මේ බෝන් සැඩල් එක යූස් කරපුවාම. ඒ නිසා ටෝන් එක අර මං කියන්නේ කනට මිහිරි. හොඳද? රයිට්. ඒක තමයි අපිට තේරුණු විදිහට මේ බෝන් මැටීරියල් එක යූස් කරපුවාම තියෙන වෙනස ගිටාර් එකට. ගිටාර් එකේ මමත් පර්සනලි ඇත්තටම හිතන විදිහට මම කිව්වට මට ලස්සන PPS කියලා. ඇත්තම ගත්තොත් ගිටාර් එකෙන් එන්න ඕන ටෝන් එක ගන්න නම් මම හිතන විදිහට අපේ ටීම් එක ඩිස්කස් කරපු විදිහට මේ මැටීරියල්ස් තුنين යූස් කරන්න ඕන නැචරල් බෝන් මැටීරියල් එක. අපි චෙක් කරපු සාම්පල් ගිටාර් එකට අනුව Emme's ප්‍රීමියම් සීරීස්. හරි කෙනෙකුට ගේන්න පුළුවන් තර්කයක් තමයි ගිටාර් එකේ නට් එක අනුව ටෝන් එක වෙනස් වෙනවා නේද කියන එක. ඔව් වෙනස් වෙනවා. ඉතින් අපි මේ එක්ස්පෙරිමන්ට් එකට අපි නට් එකෙන් වෙන ඉෆෙක්ට් එක අයින් කරා. අපි ප්ලේ කරපු කෝඩ්ස් අපි ප්ලේ කරපු පාර්ට්ස් එකක්වත් ඕපන් නෝට් නෙවෙයි. හින්දා නට් එක කිසිම බලපෑමක් නැහැ මේ අද කරපු එක්ස්පෙරිමන්ට් එකට. අපි ඊළඟ දවසේ බලාපොරොත්තු වෙනවා විවිධ නට් මැටීරියල්ස් අනුව ටෝන් එක වෙනස් වෙන්නේ කොහොමද කියන එක ඔයාලට අරන් එන්න. හරි අද දවසේ සාරාංශය මෙන්න මෙහෙමයි. SLunprofessional අපේ මතය අනුව ගිටාර් එකකට දානවා නම් ඔයා සැඩල් එකක් අපි ඔයාට සජෙස්ට් කරනවා ඒ ගිටාර් එකේ නියම acoustic output එක ගන්න බෝන් සැඩල්ස් යූස් කරන්න කියලා. ඒක අපේ පර්සනලි අපි දෙනවා ඔයාලට ඇඩ්වයිස් එක. හැබැයි ඔයාලා try කරන්න හොඳ ඔල්ටර්නේටිව් එකක් තමයි මෙන්න මේ PPS. මොකද බෝන් නට් එකෙන් එන කැරක්ටර් එකම වගේ එනවා පොඩ්ඩක් ඊට වඩා පොඩ්ඩක් වෙනස්. සමහර විට ඔයා ඒ කැරක්ටර් එකට ආස වෙන්න පුළුවන්. ඒ නිසා ඔයා try කරලා බලන්න PPS. හැබැයි අපි සජෙස්ට් කරනවා බෝන් යූස් කරන්න කියලා. හොඳයි. ඒ වගේම විශේෂ අවශ්‍යතාවයන් මත මෙන්න මේ වගේ විවිධ
මෙන්න මේ වගේ විවිධ ලෝහ වලින් හදපු සැඩල්ස් පවා ලෝකේ ගිටාරිස්ට්ලා යූස් කරනවා. ඉතින් ඒක අවශ්‍යතාවයේ අනුව ඒ අවස්ථාව අනුව වෙනස් වෙනවා. ඉතින් විවිධ අවස්ථාවන් අනුව මේ වගේ ඇලොයිස් වලින් හදපු සැඩල්ස් උනත් යූස් කරන්න බැරි කමක් නැහැ. හරි. සැඩල්ස් ගැන කතාව එච්චරයි. අපි ඊළඟ දවසේ අලුත් කතාවකින් හම්බෙමු. ජය වේවා.